හයි ගයිස් ඉතින් ඔයාලට කොහොමද මම නවින් දෙනෙත් සීක්‍රට් අයගේ YouTube channel එකකින් ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ කොහොමද ඔයාලගේ WhatsApp account එකක් phones 4කට device 4කට connect කරගන්නේ කියලා. ඉතින් ඔයාලා දැකලා ඇති මාක් සකර්බර්ග් ඔයාලට දාලා තිබුණ දකින්න ඇති Facebook comment එකක් post එකක් හොඳේ post එකක් දාලා තිබුණ දකින්න ඇති. අන්නේ post එකේ තිබුණු විදිහට ඔයාලා දකින්න ඇති මාක් සකර්බර්ග් කියලා තියෙනවා ඔයාලගේ WhatsApp account එකක් devices 4කට connect කරන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තම කතාව කිව්වොත් මම මේ සීන් එක කලින්ම දැනගෙන හිටියා. කලින් device එකකට දෙකකට වගේ connect කරගන්න පුළුවන් හැකියාවක් තිබුණ මේ link device කියන option එක. ගොඩක් phones වලට මේ option එක enable වෙලා තිබුණේ නැහැ. මගේ phone එකටත් enable වෙලා තිබුණේ නැහැ. මමත් පස්සේ තමයි හොයාගත්තේ කොහොමද enable නැති phones වලටත් මේ WhatsApp link කරන scene එක enable කරගන්න කියලා. ඉතින් බලමු කොහොමද කරන්න කියලා. ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න සුපිරි වැඩක්. හැබැයි පොඩි scene එකකට තියෙන ඉතින් අපේ අර වටවන්දනාව යන කෙල්ලෝ කොල්ලෝ හැමෝටම පොඩ්ඩක් මේක පොඩි ප්‍රශ්නයක් ඉතින් දන්නේ නැද්ද? මාක් සකර්බර්ග් ඉඳලා දුන්න හොඳම තැනට ෂොට් එක. රයිට් අපි බලමු කොහොමද මේක කරන්න කියලා ඉතින්. රයිට් මම දැන් ඩිවයිස් දෙයක් ගත්තා. මේ වම් පැත්තේ යකෙක් වගේ තියෙන වෝල්පේපර් එකක් තියෙන එකට තමයි මම WhatsApp එක ඉන්ස්ටෝල් කරන්නේ. අනිත් පැත්තේ ඊරි යකා වගේ ඉන්න එකක තමයි මගේ WhatsApp account එක තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ WhatsApp account එක මම මෙන්න මේකට ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඇක්ටිව් කරලා තියෙන්නේ. නෑ. එහෙම නැත්නම් අපි WhatsApp account එකට log වෙලා තියෙන්නේ මෙන්න මේ ඊරි යකාගේකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ අනිත් WhatsApp එකට අනිත් ෆෝන් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ WhatsApp එකක් තමයි තියෙන්නේ. මේ WhatsApp එකේ මම log වෙලා නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින්ම තියෙන dots තුනක්. මෙන්න මේ dots තුන touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා help කියලා. ඉතින් ඔයාලට මෙතන අනිත් device වල, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් devices වල මේක option එක නැහැ. මේ option එක enable කරගන්න හැටි මම ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් මේ device එකේ මේ option එක enable කරගන්න කලින් ඔයාලට මෙන්න මේ වගේ help කියලා විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ link device කියන option එක තියෙන කට්ටිය මේ setting එක හදන්න යන්න එපා. එහෙම වුණොත් ආයි තියෙන රෙද්දක් නැති වෙයි. හරිද? ඉතින් මතක තියාගන්න මේ link device කියන option එක නැත්තම් විතරයි ඔයාගේ device එකේ මේ setting එක හදාගන්න ඕන. ඔයාලට පුළුවන් settings වලට යන්න. settings වලට ගිහලා ඔයාලට පුළුවන් යටට scroll කරගන්න. මම මේ කරන්න යන develop option එක enable කරගන්න හැටි කියලා දෙන එක. ඉතින් ඔයාලා කලින් enable කරලා නම් මේක කරන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට software information software information වලට යන්න. ගිහලා ඔයාලට පුළුවන් build number කියන එක 7 පාරක් touch කරගන්න. ඔයාලට ඉතින් මේ විදිහට touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට develop options කියන එක enable වෙනවා. දැන් ඔයාලට පුළුවන් දෙපාරක් back වෙන්න. back වුණාට පස්සේ ඔයාලට develop option කියන එක enable වෙලා ඇති බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් ඒක ඇතුළට යන්න. ගියාට පස්සේ ඉතින් ඔයාලට හොයාගන්න වෙනවා DPI setting එක. DPI setting එක හොයාගෙන ඔයාලට පුළුවන් ඒක change කරගන්න. right ඉතින් මට පොඩ්ඩක් ඉන්න මට මතක නැහැ කොහෙද තියෙන්නේ කියලා. හරි බලමු. ඔව් තා පොඩ්ඩක් උඩ ඇත්තේ. ඔයාලට පුළුවන් මම මේ හොයාගන්න විදියටම DPI setting එක හොයාගන්න. හොයාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට touch එකක් දාගත්තා. ඔයාලට කැමති value එකක් මෙතනින් enter කරගන්න පුළුවන්. ඒකට මම කැමති value එක තමයි දැන් ඔයා මෙතන enter කරගන්න ඕන. මෙතන 500 කියන එක enter කරගන්න ඕන. මතක තියාගන්න කලින් තිබිච්ච එක. ඒ කියන්නේ කලින් DPI setting එකේ තිබිච්ච මගේ 384 වගේ ඔයාගේ DPI setting එකේ තිබිච්ච ගාන මතක තියාගන්න. ගොඩක් device වලට මේ DPI setting එකක් නැහැ. අන්න ඒකයි ප්‍රශ්නේ මෙතන තියෙන්නේ. දැන් ඔයාලා GPI setting එක change කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට link a device කියන එක enable වෙලා තියෙනවා මගේ එකේ. ඔයාගේ device එකෙත් මෙන්න මේ විදිහට link a device කියන එක enable වෙවි. ඔයාලට පුළුවන් ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ QR code එකක්. ඔව් QR code එකක් ඔයාලට enable වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන දැන් ඊළඟ ඔයාගේ device එකට යන්න. ඒ කියන්නේ මගේ WhatsApp account එකේ තියෙන device එකට යන්න. ගිහිල්ලා මෙන්න මේ dots තුන touch කරගන්න ඕන. ඔය යන්න ඕන ඉස්සෙල්ලා chats එකට අනිවාර්යෙන් යන්න. දැන් මම මේ ඉන්නේ status වල dots තුන touch කරා කියලා වැඩක් වෙන්නේ නැහැ. settings විතරයි තියෙන්නේ. ඔයාලට අනිවාර්යෙන් chat එකට යන්න ඕන. chat එකට ගිහිල්ලා මෙන්න මේ dots තුන touch කරලා link a device කියන එක touch කරගන්න ඕන. ඉතින් ඒක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ interface එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ link a device කියන කොළ පාට button එක touch කරගන්න. ඒක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් use data කියන එක. ඔයාලට පුළුවන් මේ calculator data use කරලා මේක scan කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මෙන්න මේ allow කරන්න. ඊට පස්සේ access ටික දීලා මෙන්න මේ විදිහට ඔයාගේ QR code එක අනිත් phone එකේ තියෙන QR code එක scan කරගන්න. මම මෙන්න මේ විදිහට QR code එක scan කරගන්නවා. right ඔයාලට බලා ගන්න පුළුවන් scan කරනකොට තප්පර කිහිපයක් ඇතුළත මෙන්න මේ විදිහට screen එක load වෙනවා බලා ගන්න පුළුවන්. right ඉතින් ඔච්චර තමයි දැනට තියෙන්නේ කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් අර device එකේ තිබිච්ච WhatsApp account එක මෙන්න මේ විදිහට මේ device එකට log වෙලා තියෙනවා. මේකේ තියෙන වැදගත් කාරණේ තමයි අර link device කියන එක enable කරගන්න එක වගේ DPI settings වලට ගිහිල්ලා ඒ enable කරගත්තා වගේම ඔයාලට පුළුවන් settings වලට ගිහිල්ලා කලින් තිබිච්ච DPI settings ම හදාගන්න. කලින් විදිහටම develop options වලට ගිහිල්ලා DPI settings හදාගෙන මම අර කිව්වේ මතක තියාගන්න කියලා
ඔයාගේ කෝඩ් එක ඔයාලට පුළුවන් ඒ කෝඩ් එක මතක තියාගෙන මෙන්න මේ විදිහට මම එන්ටර් කරනවා වගේ එන්ටර් කරගන්න. එන්ටර් කරගත්තට පස්සේ සාමාන්‍ය විදිහට ඔයාගේ WhatsApp එක යූස් කරන්න පුළුවන්. DPI setting ප්‍රශ්නෙකුත් නැහැ. ඔක්කොම සම්පූර්ණයෙන්ම කම්ප්ලීට්. තියෙන එකම ප්‍රශ්නේ තමයි ඔයාගේ girlfriend boyfriend break up වෙන එක නවත්තන්න දෙවියොන්ටවත් බෑ. right ඉතින් අදට ගෙන් එන්න මේ වගේ වීඩියෝස් ඔයාගාවටම ගෙන්න ගන්න පුළුවන්. මගේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඒ වගේම අමතක කරන්න එපා bell icon එක click කරලා තියාගන්න. අදට ගෙන් එන්න මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු.